ඉතින් ඔන්න අද අපි ආවා ජපානයේ තියෙන IKEA එකට. ඉතින් මේකට ආවට පස්සේ මේකේ පල්ලෙහා තට්ටුවේ තියෙනවා මේ විදිහේ හොට් ඩොග් එහෙම කන්න පුළුවන් තැනක්. ඉතින් මේ විදිහේ මැෂින් එහෙම දාලා තියෙනවා. ඉතින් මැෂින් වලින් තමයි අපිට ඕඩර් කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් ගන්න යන්නේ ෆිෂ් ඩොග් එකක්. එතකොට මෙතන ෆිෂ් ඩොග් වලට අරුණාම හෂි පොටැටෝ, එතකොට සිනමන් රෝල්, එතකොට අයිස්ක්‍රීම්, ඒ වගේ ගොඩාක් කෑම ජාති තියෙනවා. ඉතින් අපි කෑම ඔක්කොම තෝරගත්තට පස්සේ මේ මැෂින් එකෙන්ම තමයි අපිට පේ කරන්නත් තියෙන්නේ. ඉතින් අනිත් තැන් වලට වඩා ගොඩාක් අඩුවෙන් තමයි මෙතන කෑම විකුණන්න දාලා තියෙන්නේ. ඉතින් මෙතනට ආවට පස්සේ මෙතන තියෙන අපිට කැමති සෝස් වර්ගයක් එහෙම දාගන්න පුළුවන්. ඉතින් මෙතනට ආවම මෙතන තියෙනවා ජූස් පා එක. ඉතින් මෙතන ජූස් පා එක ජපාන් සල්ලි වලින් 190ක් වගේ ගාණක් තමයි වෙන්නේ. ඉතින් අපිට ඕන තරම් මේ ජූස් පා එකෙන් ජූස් බොන්න පුළුවන්. ඉතින් එක එක වර්ගයේ ජූස් වර්ග තියෙනවා. ඉතින් අපි නම් ගත්තේ ඔරෙන්ජ් ජූස් එකක් තමයි ගත්තේ.